Yeah yeah දකුණු පළාත දිස්කේ හම්බන්තොට කෝ මේක දඩෙල්ල තමයි යන්නේ කොට කොට. දාන්න එපා අපිට ඔය බොරු ෂෝ පඩ. කඩවල් ඔක්කොම සල්ල මිදින රැප් උසන්න කොට. සෙල්ලම දන්නේ නැති උන් හට උගන්නන්න යාවේ. කිවිස් පුඩින් නෙවේ බතර සම්බෝලයි කෑ. මේ කතා පුයි චරිත හුත්ත වතුර උඩින් පාවේ. වෙන දේවල් දැසි දැකලා ඒවා නවත්තන්න රාවේ. බර්ඩ් එක නෑවේ තාම ළඟ මෙද්ද රයිඩ්. වයස තාම 16 හිතා ගන්නම බැරිද? කොල්ල ඕන තරම් වටේම රියල් චරිත. බන්ටි කවි JP කෝ සද්දේ තාම රීඩ. බින්දුවේ ඉඳ පටන් අරන් ඉන්නේ මුදුන් ගත්තේ. මේ සද්දේ එපා දන්නවද මේ යකඩ ඒවි පැත්තේ. මුල් සින්දුව ඉස්සුවා ඩෝ මිදින කම මැද්දෙන්. දැන් රසිකයෝ හුඟ දෙනෙක් අපි තුන් දෙනාගේ පස්සේ. දණ්ඩේ ඉන්නේ තරුණ ඇවිල්ලා බලපන් හැදේ ගෝදු. සද්දේ නම් සාදේ හුත්තම අතරගම මෝදු. වටේ ඉන්නේ චරිත තංගල්ල පැත්තේ මෝරු. මේ පටන් ගැම්ම විතරයි කෝ නාද දෙන්න සාදු. සමහර නම් මේක දඟල හැදිලා වගේ පාණ්ඩු. කට කියවන උන්ට ඉතින් මැද ගිල්ලේ නම්බු. අපි බදිර වෙලා නෑ කොතන හස්තිය වගේ කණ්ඩු. ගේමට නම් ගේම අපේ නෑ බොරු කයි චාණ්ඩු. කියලා මේක වෙඩි උණ්ඩ අරන් වරෙන් කැටි මන්න මම් බාර දැඩි මුණ්ඩ දේවාලේ දෙවියන්ට හේ වායු හැමතැනම කරමු අපි හූනි ඇවිලෙන්න හැමතැනම කැළඹෙන්න මේකේ මූ අපි කට කරමු නිසා වැඩ පට ගුණ පාල කර දෂ්ට කොණ්ඩේ නැති ඌට JP ගේ වැඩ පට කරමු දෙව් අති දශ අපේ නෑනේ ගුරු මුස්ත සිද්ධ දන්න දරුවන් බෑ ගුණ ගඳ බෙට පාගන් ගිමු හැම උන්ට පලයන් යකෝ උඹ දොට කරන්න එපා වැඩ කැපුවේ අපි වල්ල පට දාන්න එපා සද්ද බ කාලාවේ හොඳ කට උඩ යන ගලද චැට් එක ගිය කර කට්ටිය පය වෙලා අත්ත නොදාලා ජියර් ගිනි කියලා දාලා ටින් මගේ බයික් එක සිංගර් පැද්දා ඒකේ දාලා ගිය දීලා හිටිය මාත් ගිය දබන් එකක් මටත් ආදරෙන් පිළිගන්නේ මේ උඹලා අපි ඉස්සලා සබ් එක දීපන් උඹලා. මම ආවේ කපලා නෙවෙ සගයා දෙන මම රැප පපු කඩන් යන රවලා. මර ගති මුන්ගේ කඩන් යයි පපු උඹ සද දෙඩි අපේ උන්ගේ මහේ කටේ උඹේ සදේ. බදුන අපේ උන් තුරු වෙන්න නටඹුනේ. Yeah. රස ලස්ස ඔබ්බේ දාන මල් ඇදුව මද්ද පවන ගින්නේ හිතල ගැහි ගැහි සපට දුකට රෙඩි උනේ වරක් ඇදලා නපතුනේ ඊළඟ වටේ ආරම්භ සෙලන බෝලේ මැද අත දම්පල් කුටු උනේ. ටෝනි කිව්වා අයියා කේස් අපේ ගෙදර මයින් කේස් කయ్య ගහන සැරල් ලෙජන්ඩ් පයින් තමයි ගමන මේ ඇවිල්ලා මගේ ප්ලේස් දාන්න එපා බොරු කේස් ළඟට නවලා ගන්නවා බ්‍රේක් අපි මේකේ තද පේ කయ్య හොඳයි වැඩ ෆේක් කරපු කියපු හැම දේත් පැද්ද අපිත් හොඳ රේ දිනුවම හාවා කේස්. රහ yeah ah yeah. මලේ කටු වන බඹරෝ හිටු මගේ බතක් අහලා මුන්ගේ මූණ පුරා හොටු මේ ඔරිජිනල් බඩු දෙන්න වෙන්නේ නෑ හඩු එකට ඉඳලා කකුල ඇදලා පෙරලන්නේ නඩු සෙට් එක නම් මරු ආතල් නම් නඩු සද්ද දාලා අහුවෙන්න එපා කපන්න හුත්තු බිජු මේවා අපිට කජු කොන්ද කෙලින් සුජු උදාහරණ දෙන්නම් අපි ගහලා නෑනේ බඩු තෝරු මෝරු බලු අපි අමු සිංහල කලු පැකට් ගණන් වදන් දෙන්නේ ඇඹරෙන්නට කණු ඕ රින් කටු මගේ මන්තරේ නම් රළු තිබ්බේ අඩිය ඉස්සරහට ගන්න නෙවෙයි පස්සු. අපිත් දවසක අහස අල්ලනවා. ඒක වැඩි ආතක නෙමෙයි හුත්තෝ. ඩිස් කරොත් ඩිස් කරනවා. කාටවත් බයක් නෑ ණයක් නෑ. යේ. එහෙනම් අපි ගියා. පරිස්සමින්. යේ.